अमेरिका एक्सत् जनपदे गंगातुर तत्वय दारुणु तनकट गमन कर तिबेनवा मे मोहत वन विटदी अमेरिकानु जनाधिपति जो बाइडन तमंगे विशेष प्रकाशयक दवल मंदिरे सिट सिदु करमिन प्रकाश कर तिबेनवा मे विद्दी मे द फिफ्थ लार्जेस्ट इन यूएस हिस्ट्री मे सुलिकुना अटुव तमाई अमेरिका एक्सत् जनपद इतिहासे पस्वन दारुणुतम सुलिकुना अटुव इडा सुलिकुना अटुव तमाई उन हंदुन्वा दी अति आकारेट बाइडन प्रकाश कर अति आकारेट मे वन विट 11 दिन කුමාරණයට පත් වෙලා තියෙනවා නිව් ජර්සි වල සහ ඒ වගේම නිව්යෝක් කියන නගරවලදී ඔවුන් සඳහන් කරනවා ජෝ බයිඩන් සඳහන් කරනවා I want to express my heartfelt thanks and all the first responders and everyone working through the night to save lives and get power back යන විශේෂයෙන්ම මේ දී කැපවුණු සියලු දෙනාටම හෝ ස්තුතිවන්ත කර තිබෙනවා මේ සියලු දේ අතරතුර විශේෂයෙන්ම සඳහන් කළ යුතු දේ තමයි තව දුරටත් අඛණ්ඩව මේ ගංගාතුර තත්ත්වය පිළිබඳ වාර්තා කිරීම සිදු කර තිබෙනවා අපි උපුටා ගන්න BBC ලෝකපුවත් සේවයෙන් ඒ අනුව ස්ට්‍රෝම් ෆ්ලඩ්ස් kill New York city residents in basement homes may with the nivas wala bohomayak basement wala ekena pahalama male padinchi visinna kotas innwa me america ek janapade itin e hay hamoma me with the darunu aakare kedawachuke ekata muna dila sitinowa mokada visheshayen me gangwathura tattwayat ekka e wagema visheshayenma danata videos thiyenowa me New York wala subways ekenne umang marga taamath dadi lesa athurin piriyana tattwayak matu wela thiyenowa kiyana de thamai wartha wela thibenne kohomunath අවුරුදු 16කට පස්සේ ඇමරිකා එක්සත් ජනපදයේ මුහුණ දෙන දරුණුම ආකාරයේ ක්‍රියාවලිය තමයි මේක මිසිසිපි ගංගාව ඉතාමත් ප්‍රචණ්ඩ ආකාරයෙන් සහ ප්‍රබල ආකාරයෙන් හැසිරීමක් මේ වන විට පෙන්눔 කර තිබෙනවා ඒ අනුව මේ විදි විශේෂයෙන් සඳහන් කර ඇති ආකාරයට මෙය සතපුම් 170ක වේගයෙන් සුළඟේ වේගය ක්‍රියාත්මක වී තිබෙනවා ඉතින් මෙවන් තත්වයක් උඩ තමයි මෙවැනි දරුණු වසංගතයට යන්නේ විශේෂයෙන්ම ලුසියානා ප්‍රාන්තයට අවධානය යොමු කරන විටදී ලුසියානා මේ වෙද්දී බරපතල ඛේදවාචකයකට විශේෂණ වුණු बरपतल प्रश्न मून दीतिबुना नगराधिपति बिल डी ब्लासियो प्रकाश करती warn new yorkers that weather disaster will become much worse in the future me kalagunika tatte deshagunika tatte idiriyedi thavadurata prachanda viya haki sama purokathaneka navasthawakma me veddi asarthakai falling as the every attempt at projections yam purokathana karana sieluma de me veddi ithamath asarthaka tattwayata patwela thibena api sama purokathanayakma gaba ganna ithamath ihala visheshatwenge namuth me deshagunika viparyasa yat ekka barapatala tattayakata loke gaman karimin වෙදර් ෆෝකාස්ට් එක කියන දේ ඒ කියන්නේ කාලගුණය සම්බන්ධයෙන් කරනු ලබන පුරෝකථනයන් සියල්ල අසාර්ථක වෙන තැනටපත් වෙලා තියෙනවා ඒ වගේම නගරාධිපතිවරයා ප්‍රකාශ කරනවා ප්‍රෙඩිකටඩ් 3 to 6 inches of the rain which turned into the biggest single hour in the rainfall in the New York history New York ඉතිහාසයේ මේ තරම් විශාල වර්ෂාපතනයක් ලැබිලා නැහැ with almost no warning ඒ වගේම කිසිදු ආකාරයක අනතුරු ඇඟවීමකින් තොරව ඒ නිසා කාලගුණය වෙනස් වීම කියන දේ ඉතාමත්ම වේගයෙන් සිදු වෙනවා කියන දේ තමයි ප්‍රකාශ වෙන්නේ කොමුණත් කුමන රටක හිටියත් කුමන ආකාරයේ ප්‍රතිරූප තිබුණත් කුමන ආකාරයේ ක්‍රියාවලී තිබුණත් ජෝ බයිඩන්ගේ ප්‍රකාශයට අනුව මේ වනට 11 දෙනෙකු නිව්යෝක් සහ නිව් ජර්සි වල මරණයට පත් වෙලා තියෙනවා කියලායි වාර්තා වෙලා තියෙන්නේ ඒත් එක්කම මේක එකපැත්තකින් ඒ තමයි මේ වෙද්දී කැලිෆෝනියා ෆයර් එක කියන දේ පිළිබඳව ජනාධිපතිවරයා විශේෂයෙන් අදහස් වාල කර තිබෙනවා the president says he has also declared an emergency for a raging wildfire in the california he says the fire in the lake tahoe basin has affected 200,000 acres with some 35,000 structures hit and 10,000 people forced to evacuate ලක්ෂ දෙකක් අක්කර මේ ගින්නෙන් අවදානමට ලක් වුණා ඒ වගේම 35,000 කුණු structures මේකේදී අවදානමට ලක් වුණා සහ දසදහසකට ආසන්න පිරිසක් මේකේ අනතුරකට එමත් නැතිනම් විපත් කර ගැනීමේ ක්‍රියාවලියට යොදන්න සිද්ධ වුණා ඒ නිසා කැලිෆෝනියා ගින්නත් එක්තරා ආකාරයකින් මේ වන විට හදිසි තත්ත්වයක් ප්‍රකාශ කරන තැනට ගමන් කර තිබෙනවා ඒ අනුව වැසි ගම් වතුර සුලි සුලං මේ හැම දෙයකින්ම අමරිකා එක්සත් ජනපදයේ යම් ආකාරයක පීඩනයකට පත් වෙලා තියෙනවා කියලායි වාර්තා කරන්නේ the nation is here to help ජාතිය ඔබට උදව් කරන්නට සූදානම් මේ වෙද්දී බයිඩන් ප්‍රකාශ කරන ආකාරයට විශේෂයෙන්ම නිවාස අහිමි වුණු බොහෝ සංඛ්‍යාවක් ඉන්නවා ප්‍රෙසිඩන්ට් බයිඩන් says 6 people have been killed and a million homes left without power in the Louisiana and Mississippi Mississippi සහ Louisiana කියන ප්‍රාන්තවලත් 6 දිනක මරණයට පත් වෙලා මිලියන ගණනකට මේ වෙදී නිවාස අහිමි වෙලා තියෙනවා කියලායි වාර්තා කර තිබෙනේ ඒත් එක්කම විශේෂයෙන්ම සඳහන් කර තිබෙනවා මීට පෙර කත්‍රිනා සුලිකුණාටුවෙන් බරපතල ප්‍රහාරයක් එල්ල වුණා මේ සියලු දේ මතක් කර තිබෙනවා ඔහු කොහොම වුණත්
මේ වෙද්දී ඇමරිකාව බරපතල තත්ත්වයක තියෙන්නේ මේ ස්වභාවික ඌවදුරු තුලින්.